आयबोआन सत्य अपक्षपाती मध्यस्थ प्रवृत्ति वार्ता करने प्रमुख या सीएत टीवी रात्रि प्रवृत्ति प्रकाश आई आरंभ वाने ममुदेशन इडम गेदर है प्रथम नवधाने रात्रि पुआत सिरस्थल वेत वार्तागत लेस इलाकम देखे आगे एकट उद्दमनीय इहले आई सौभाग्यता दर्शके वार्धनयक महाबैंकुव कियाई रजे वैद्य निलधारीन देवन दिनटत वर्जने वैद्य स्थान मारवीमलट देशपालन बलपैम वैद्यवरुन्गेन चोदना ओय कियन देशपालन अतपेवीम पेन्वन्न हेटम इल्लास वेनवा एमति केहलियगेन अभियोगयक तवत ओमिक्रोन आसादितीन तिदनेक मेरटीन हंदुनागनी बस गास्तु वेडी वेन्नी कियकिंद तीरणय बदादा किरिपिटी हिंगे तवत मास देकाक किरिपिटी आनयन करुवन्न अनतुरु हंगवाई विपक्षे हुस्मट चीनेन परित्यागयक युगदनवि बलन्न समगि चनबल वेगे मंत्रीवरुन किरवल पिटियट रात्रि प्रवृत्ति तुलिन प्रथम नवदहने देशीय पुवत् वेत वसर किहिपेकट पशु उद्दमने वार्तागत लेस यलित इहल गोस्ति बेनवा मेतेक तानी इलाक्कमक पैवती उद्दमन अगय पसुगिय मस इलाक्कम देके अगयक लेस वार्ता उना श्रीलंका महाबैंको वार्ता करन्ने पसुगिय मस उद्दमने 11.1ක් බවයි केसे वेतत मेरट सौभाग्यता दार्शके सुलु वशेन इहल गोस अति बव श्रीलंका महाबैंको पवसनवा कोविड वसंगते वगेम राज्य विसिन गणु लभु विविध तीन्दु तीर्ण निसा मेवन बिटत पारिभोगिक बहांड रसकम मिल गणन वेडी वेमिन पवतिनवा पारिभोगिक बहांड मिलट सापेक्षव एक पुद्गल आदायम इहल याम सिदुवन्ने नहे मेनिसा अपे रटे उद्दमनय वार्तागत लेस इहल यामिन तिबेनवा ए इतिहासे तम बरपतल सह दरुणुम उद्दमनेद मेवन विट सनिटुवन करमिन मेतेक वसर गणनावक एक अंकेक पैवती उद्दमनय नोवेम्बर मासे वन विट अंक देके इलाक्कम वेत पैमिन तिबेनवा यनु नोवेम्बर मास मेरट मतुपिट उद्दमनय 11.1ක් लेसई इहल गोस तिबेन्ने रटे पवतिन बहांड हा सेवा मिल मेन्म रटे आर्थिकय पिलिबंदव पवतिन एताम बरपतल ऊ तत्वय मेम उद्दमने इलाक्कम देके अगे तुलिन पेनी यनवा पसुगे सेप्तेम्बर मासे सिट मेलेस मासेन मासेट एकक देक तुनत अतर परतरेकिन उद्दमने इहले यमिन तिबेनवा उदाहरणयक लेस सेप्तेम्बर मासेदी मेरट मतु पिट उद्दमने वार्ता उने 6.2ක් लेसई ऑक्टोबर मासे वन विट एय 8.3 दक्वा इहले गिया नोवेम्बर मासे पसुगे मासे वन विट उद्दमने 8.3 सिट 11.1ක් दक्वा इताम बरपतल लेस एकक तुनकट वडा वैडी आगेकिन इहल गोस तिबेनवा आहार सह आहार नोवन बहांड देकहिम आयतमवल मिल गणन पिलिवेलिन 2.6 0.53 तुनकिन इहलयाम मे संधा हेतु वी अति अतर 2021 नोवेम्बर मासेदी आहार कांड तुल विशेषेन्म एलवलु सहल किरिपिटी लोकुलोनु नव मत्स्य सह कुकुल मस मिल गणन इहल गोस अति बव श्रीलंका महाबैंकुव पेन्वा देनवा मे अतर अद पस्वरुवे श्रीलंका महाबैंकुव निवेदनयक निकुत करिमिन पैवसुवे श्रीलंका सौभाग्यता दर्शके सुलु वर्धनयक श्रीलंका पेन्नुम करन बबाई ए 2019 वसरेदी वार्ता कर ऐति अगय 0.783ක් ए 2020 दी 0.786ක් दक्वा सुलु वशेन इहल गोस ऐति बबाई श्रीलंका महाबैंकुव पेन्वा देन्ने सौख्य पहासुकम वैडी देउनु किरीम राज्य विश्वविद्यालय संधा बंदवा गन्ना सिसुन संख्याव इहल नैंगवीम उसस अध्यापने संधा वैडी अवस्था सलसीम वसंकत काल सीमावे कार्मिक क्रियाकारकम इहलयाम वाहन वायु विमोचने अडुवीम ऐतुलु करुणु किहिपयक पदनम करगनिमिन मेम वर्धनय पेन्नुम कर ऐति बबाई श्रीलंका महाबैंकुव पवसन्ने पेरहरक इसरहिम एन्ने कसकारया ए अनुव इंधन बिल नेमति कसकरुवा ईए पेमिनिया දැන් බහණ්ඩ මිල නැමැති පිරිවර සේනාව ළඟ ළඟම එන බවට ඉඟි පළවනවා බස් ටිකට් එකේ ඉඳලා පාන් ගෙඩිය දක්වා මිල වැඩිවීම මේ වන විට ආරම්භ වී තිබෙනවා රටේ ඩොලර් ප්‍රශ්නේ වගේම ආර්ථික ප්‍රශ්න විසඳ ගන්න ඉන්ධන මිල ඉහළ දාලා අන්තිමට ඒ බරත් ජනතාව පිට පැටෙව්වා පෙරහැරේ කසකාරයා දැන් ඇවිත් ඉවරයි දැන් කසකාරයා පසුපස එන පරිවාර සේනාව වගේ ඉන්ධන මිල වැඩිවීමත් එක්ක රටේ සෑම භාණ්ඩයක්ම හා සේවාවක මිල ඉහළ යන්න පටන් අරන් හෙට අනිද්දාට බස් ටිකට් එකත් අපේ රටේ ජනතාවට බරක් වෙන බවට ඉඟිපල වෙනවා අද බස් සංගම් නියෝජිතින් සහ රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුගම මහතා අතර සාකච්ඡාවකුත් තිබ්බා
ඩීසල් මිල වැඩි වීම වස්ත්‍රයේ බොහොම අපදා සහිත තත්වයකට පත් වෙලා තියෙනවා කියන කාරණේ රෝහණ මාධ්‍යංශය හැටියට උනත් අපි පිළිගන්නවා. බස්හිමියන්ගේ සංගතිම කෙනෙක් සියලුම බර මගියා පිට පටවන්න අවශ්‍යයි ගාස්තුම වැඩි කළ යුතුයි කියන තැන නැහැ. මස් රාත්‍රවල ඉල්ලන තැන නැහැ. සාධාරණ තැනකට ඒ ගාස්තු සංශෝධනයක් ගේන්න අපි බදාදා දිනේ වෙනකොට කටයුතු කරන්න අපිට සිද්ධ වෙනවා. ප්‍රශ්නේ ඔබතුමාලා අහන්නේ ගාස්තු වැඩි වෙනවද කියන එක නම් යම් මුදලකින් ගාස්තු වැඩි කරන්න සිද්ධ වෙනවා නොකර ඉන්න බැරි තැනකට අපි උපකල්පනය කරනවා සාමාන්‍යයෙන් 15 20 අතර ප්‍රමාණයකින් අපේ බස් ගාස්තුව සංශෝධනය වේවි කියලා. රුපියල් 20ක ආසන්න වශයෙන් බලාපොරොත්තුවක් වෙනවා. හෙට අනිද්දාට රටේ ළමයි පාසල් රැගෙන යන ප්‍රවාහන අංශවලිනුත් මීට බලපෑම් ඇති වෙන්න නියමිතයි. අපි රජයට යෝජනා කරනවා දැන් මේ හෙට දිනේදී පාසල් වහන ජනවාරි 3 වෙනිදා ඉස්කෝල පටන් ගන්නවා. එතන එදාට අපි යෝජනා කරන රජයට මේ දවස් 10 තුලදී හැකිනම් පුළුවන් නම් අපිට යම් සහනයක් සලසන්න ඉන්ධන සම්බන්ධයෙන් කූපන් ක්‍රමයක් හරි ලබා දීලා එහෙම නැත්නම් අකමැත්තෙන් වුණත් අපිට සිද්ධ වෙවි ජනවාරි 3 වෙනිදා වෙනකොට 20%කට එහා ගියපු ගාස්තු වැඩි කිරීමකට යන්න. එළවලු මිල කොහොමත් ඉහළයි. ඒ පොහොර අර්බුදය නිසායි. හෙට අනිද්දාට ඉන්ධන මිල ඉහළ යාම නිසා ප්‍රවාහන ගාස්තු වැඩි වෙලා ආයෙත් එළවලු මිල ඉහළ යන්න නියමිතයි. මේ අතරේ ඩොලර් අර්බුදය වගේම ආනයනයේ ප්‍රමාද වීම හමුවේ කිරිපිටි හිඟය තවත් මාස දෙකක කාලයක් පවතීවි කියලා කිරිපිටි ආනයනකරුවන් පවසනවා. යම් කිසි ප්‍රමාණයක කිරිපිටි හිඟයක් වෙළඳපළේ තියෙනවා. මේකට ප්‍රධානම හේතුව වශයෙන් දක්වන්න පුළුවන් ණයවර ලබා ගැනීමේ දුෂ්කරතාවයක් තියෙනවා බැංකු හරහා. ඊට අමතරව නැව් වලින් ප්‍රවාහනය කිරීමේදී යම් කිසි ප්‍රමාදයක් තියෙනවා. දැන් මාස දෙකක් ගිහිල්ලා සමහරක් විට නැව ප්‍රමාද වෙනවා. අපිට පුළුවන් වෙන්නේ නැහැ සතියකින් දෙකකින් මේක ගවර ගන්න මේකට මාසයක් දෙකයි යයි කියලා තමයි අපි විශ්වාස කරන්නේ. අපිට බැංකු වලට දැනුවත් කරලා බැංකු වලට අවශ්‍ය ඩොලර් ප්‍රමාණය ලබා දුන්නා නම් මම හිතන්නේ මේ ප්‍රශ්නේ විසඳ ගන්න ලේසි. එලිම් කීපයක් මුල් කරගෙනමින් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ආරම්භ කළ දීප ව්‍යාප්ත වැඩවර්ජනය අද දෙවන දිනටත් ක්‍රියාත්මක වුණා. මෙම වර්ජනය හේතුවෙන් ප්‍රතිකාර ලබා ගැනීම සඳහා පැමිණි රෝගීන් අදත් පත්ුනේ දැඩි අසීරුතාවයකට. වෛද්‍යවරුන්ගේ ස්ථාන මාරුවීම් වලට දේශපාලන අතපෙවීම් සිදුවන බවටයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය චෝදනා කරන්නේ. මේ අතර අමාත්‍ය කෙහෙළි රඹුකල්ල මහතා ප්‍රකාශ කළේ තමන් දේශපාලන අතපෙවීම් වලට සම්බන්ධ ඇති බවට ඔප්පු වොත් ඉල්ලා අස්වන බවයි. විශේෂඥ වෛද්‍යවරුන්ගේ පත්වීම් ලැයිස්තු සැකසීම ඇතුළු ඉල්ලීම් හතක් මුල් කරගනිමින් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ආරම්භ කළ දීප ව්‍යාප්ත වර්ජන ක්‍රියාමාර්ගය අද දෙවන දිනටත් ක්‍රියාත්මකයි. මෙම ගැටලුව සම්බන්ධයෙන් ඊයේ පසුරුවේ සෞඛ්‍ය මාත්‍යංශ ලේකම්වරයා සමග රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ නියෝජිතයින් සාකච්ඡාවක් පවත්වා තිබෙනවා. නමුත් එහිදී යහපත් ප්‍රතිචාරයක් නොලැබුණු බවයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ප්‍රකාශ කළේ. වෛද්‍යවරුන්ගේ ස්ථාන මාරුවීම් වලට දේශපාලන අතපෙවීමක් ඇති බවට මේවන මනාව පැහැදිලි වන බවයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය අද මාධ්‍ය හමුවක් ඇඳවමින් ප්‍රකාශ කළේ. දේශපාලඥයන්ට මේ වෛද්‍යවරුන් රට පුරා සමානාත්මතාවයෙන් කොහොමද ස්ථානගත කරන්නේ කියන කාරණය පිළිබඳ ඒ තාක්ෂණික දැනුමක් නැහැ. මේ අපි කරන සටන අද දින්නේ නැත්තම් ඔබට ඉදිරි දවසකදී සිද්ධ වෙන දේ තමා සර්ජරි එකක් කරගන්න, ගිහිල්ලා එක්ස්රේ එකක් කරගන්න, එහෙම නැත්තම් OPD එකේ බෙහෙත් ගන්න, දේශපාලඥයෙක්ගේ චිට් එකක් අරන් යන දවසක් ගෙන්න ගන්න තමා මේ දේශපාලඥයන්ට ඕනේ. මේ තාක්ෂණික කාරණා සම්බන්ධයෙන් එය උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් දේශපාලඥ මැදිහත් වීමක් අනිවාර්යෙන් තියනවා කියන කාරණය පැහැදිලි. මම ආගෙන හිටියා කවුද මේ වෛද්‍යවරයෙක් වෛද්‍ය සංගමයේ කෙනෙක් කියනවා දේශපාලන ඇඟිලි ගැසීම් නැහැ කියලා සහතිකයක් දෙනවා නම් ඒ කට්ටිය වැඩට යනවා කියලා. මම පොඩි අභියෝගයක් කරා එක දේශපාලන සම්බන්ධතාවයක් එක දේශපාලන වැඩපිළිවෙලක් කරලායි කියලා ඔප්පු වුණොත් ඔප්පු කරොත් පුළුවන් වුණොත් මම සම්බන්ධු නැහැ කියලා මම හිත ඉල්ලා අස්සනවා කියලා. එතකොට ඒ කට්ටිය ප්‍රශ්න ඉවරයිනේ. ඒ චෝදනාව ඉත බරපතල චෝදනාවක්. කිසිම විටක කිසිම අවස්ථාවක කිසිම දෙයකට අපි අතපොවලා නැහැ. කොහොම වුණත් වෛද්‍යවරුන්ගේ වර්ජන සහ ඊට පිළිතුරු දෙන්න සෞඛ්‍ය බලධාරීන්ගේ ප්‍රමාදයත් එක්ක අද දෙවන දිනටත් රටේම රෝගී ජනතාව පත්ුනේ දැඩි අපහසුතාවයකටයි. රටේ මේ වගේ විහසනයක් ඉච්චලාක මේ වගේ දෙයක් කරනවා නම් ඒක බොහොම සාපරාදී ක්‍රියාවක්. බෙහෙත් ගන්න කියලා හිතාව අදත්තාව නැහැ. ඉතින් ඒගොල්ලන්ට තියෙන සාධාරණ ඉස්තකරණම් තමයි හොඳ කියලා හිතන්නේ නේද? නවතින්න කියලා දිනයක් දීලා තිනවා. අද තමයි දිනේ. නෑ ඒ දැන් නෑ ඒ නවත්තයිද? මොකද කියලා හරියට කියන්න බෑ. දෙයියන්ගේ පිහිටයි තේ ඒගොල්ලන්ට. මේ වගේ කාලයක වැඩ වර්ජනය කරන එක හරි අසාධාරණයි. සතුටුයි සනීපයි කියලා කියන්න තියෙන ඉතරයි කියන්න තියෙන්නේ. දොස්තරලයි මහයෝනි ඔක්කොම එකයි. යලිත් විදුලි කප්පාදුවක් පිළිබඳ තොරතුරු වාර්තා වෙනවා. නොරොච්චෝලේ බලාගාරයේ දෝෂයක් හේතුවෙන් මෙලෙස විදුලි කප්පාදුවක් සිදු කිරීමට සිදුවන බවයි ලංකා විදුලි බල මණ්ඩලය ප්‍රකාශ කළේ.
පසුගිය තුන්වනදා රට පුරා විදුලි බිඳවැටීමක් සිදු වූ අතර නොරොච්චෝලේ තාප විදුලි බලාගාරයද ඉන් බිඳ වැටුණා. බිඳ වැටුණු නොරොච්චෝලේ බලාගාරය යළි යථා තත්ත්වයට පත් කිරීමේ කටයුතු දින ගණනාවක සිට සිදුවන අතර ඒ හේතුවෙන් රට පුරා ප්‍රදේශ රැසකට විදුලි කප්පාදු කිරීමට විදුලි බල මණ්ඩලයට සිදුව තිබෙනවා. ඒ අනුව අද සවස 6ත් 9:30 අතර දිවයිනේ ප්‍රදේශ කිහිපයක පැය භාගයක් මිනිත්තු 45ක පමණ කාලයක් විදුලි කප්පාදුවක් සිදු කරන බව විදුලි බල අමාත්‍යාංශය පවසනවා. මෙතර අද දින සිට විදුලිය කප්පාදු කිරීම සිදුවන බව ප්‍රකාශ කළද ඊයේ දින සිට විදුලිය කප්පාදු කිරීම නිසා ජනතාව පත්වුනේ දැඩි අසීරුතාවයකටයි. මෙතර අද උදෑසනද විදුලි කප්පාදු කිරීමක් තඹුත්තේ ගම ආර්ථික මධ්‍යස්ථානයේ සිදුව තිබෙනවා. ඒ හේතුවෙන් ජනතාව පත්වුනේ දැඩි අසීරුතාවයකටයි. තඹුත්තේ ආර්ථික මධ්‍යස්ථාන උදේ 4:00 කරන්ට් එක ගිහිල්ලා මේ තප්පේ. ඔව් කරන්ට් එක ගිහිල්ලා වෙලඳොයි ගොයිය කරුවලේ ඊයට හරි ඔව් කරන්ට් එනකන් මනුස්ස බලන් ඉන්න ඕනේ මේක වැඩ කරන්න. විදුලි බල ज्येष्ठ इंजीनियर संघ में माध्य प्रकाशक नांदिक पतिरगे महता हाइड्रोजन प्रश्न हाइड्रोजन प्रश्न बिंदुमें हेतु සමග ජනබල වේගයේ මන්ත්‍රීවරුන් පිරිසක් අද යුගතනවි බලාගාරයේ නිරීක්ෂණ චාරිකාවකට එක්ුණා. එෙහිදී මන්ත්‍රීවරුන් ප්‍රකාශ කර සිටියේ බලාගාරයේ කොටස් ඇමරිකාවට පවරා දීම පිටුපස කොමිස් ලබා ගැනීමේ අරමුණක් පවතින බවයි. යුගතනවි බලාගාරයේ කොටස් ඇමරිකානු සමාගමකට පවරා දීමට සංකල්පීයව එළමුණු ගිවිසුම සම්බන්ධයෙන් රට තුල දැඩි කතාබහක් නිර්මාණය වුණා. කෙසේ වෙතත් පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා යුගතනවි බලාගාරය ඇමරිකානු සමාගමකට පවරා දීමේ ගිවිසුම සභාගත කරන තුරුම රජයේ පාර්ශවයේ කිසිවෙකු එය සභාගත කර තිබුණේ නැහැ. එම ගිවිසුමට එරෙහිව විපක්ෂයද විවිධ අවස්ථාවල සිය විරෝධය පළ කළ අතර අද දින විපක්ෂයේ මන්ත්‍රීවරුන් සිව් දෙනෙකු යුගතනවි බලාගාරයේ නිරීක්ෂණය කිරීම සඳහා එම බලාගාරයේ වෙත පැමිණියා. බලාගාරයේ නිරීක්ෂණයේ නනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කළ මන්ත්‍රීවරුන් මේ රටේ අහිංසක බදු ගෙවන ජනතාවගේ බදු මුදල් වංචා කරලා ඒවා ගසා කන්න මේ රජය කටයුතු කරමින් යනවා. මේ රටේ සම්පත් විකුණමින් මේ රටේ සම්පත් වලින් පගා ගසමින් කොමිස් ගසමින් කටයුතු කරමින් සිටිනවා. ඉතින් අපි දැක්ක ඇත්තටම මේ බලාගාරය අපේ රටේ තියෙන විශාල සම්පත. මේක 99%ක්ම මහජනතාව සතු බලාගාරය. මේ බලාගාරය අපේ රටේට විදුලිය සපයන්න පුළුවන් ඉතාමත් ශක්තිමත්ව ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙන ලාභ ලබන ඒ වගේම ඉතාමත් හොඳින් ක්‍රියාත්මක කරන ආයතනය. මේ වෙලාවේ රජයේ ඉතාමත් හදිසියේ රජයේ භාණ්ඩාගාරයට අයිති 140 කොටස් ටික විකුණන්න ක්‍රියාත්මකුනේ කියන එක ගැටලු තමයි අපි කාටත් තියෙන්නේ. මේකේ විශාල සැකයක් තියෙනවා අපිට. මේ විනෝදභාවයෙන් තොරව මේ කරන ක්‍රියාවලිය තුළ මේ හා සම්බන්ධව විශාල වශයෙන් කොමිස් ජාවාරමක් මේක යට තියෙනවා කියන එක. ගෑස් වල සංයුතිය සටහන් කරන ලද ලීට්‍රෝ ගෑස් සිලින්ඩර ඊයේ සිට වෙළඳපොළට නිකුත් කිරීම ආරම්භ වුණා. කෙසේ වෙතත් ගෑස් අලෙවිය අඩුවක් පවතින බවටයි තොරතුරු වාර්තා වන්නේ. මේ අතර ලාෆ් ගෑස් සමාගම වෙත ගෑස් ලබා දෙන නැව් දෙකක් හම්බන්තොට වරායට පැමිණ තිබෙනවා. එම නැව් දෙකේ ඇති ගෑස් නියමිත ප්‍රමිතියකින් පවතින බවට අදාළ ආයතන තහවුරු කිරීම නිසා එම ගෑස් අද සිටම ගොඩ බෑමට කටයුතු කරන බවයි එම සමාගමේ සභාපතිවරයා ප්‍රකාශ කළේ. ගෑස් පිපිරීම පිළිබඳ සොයා බැලීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පත් කළ කමිටුවේ වාර්තාව පසුගියදා ජනාධිපතිතුමා වෙත බාර දෙනු ලැබුවා. ඊයේ ප්‍රථම වතාවට මාධ්‍ය වෙත අදහස් දක්වමින් කමිටුවේ සභාපති මහාචාර්ය ශාන්ත වල්පලගේ මහතා පැවසුවේ ගෑස්වල සංවිතියේ වෙනසක් හේතුවෙන් මෙම පිපිරීම සිදු ඇති බවයි. කෙසේ වෙතත් ඊයේ සිට සංවිතිය සටහන් කරන ලද ලිට්‍රෝ ගෑස් සිලින්ඩර ඇතැම් ප්‍රදේශවල අලෙවි නියෝජිතයන් වෙත නිකුත් කර තිබෙනවා. එවැනි ගෑස් සිලින්ඩර ඉතා සීමිත සංඛ්‍යාවක් බෙදා හැරැති බවයි වාර්තා වන්නේ. එසේම ගෑස් තොග ලබා දුන්නත් ගෑස් අලවිය අඩුවක් පවතින බවයි අලවි සැල් හිමියන් පවසන්නේ. මේ අතර ලාෆ් ගෑස් සමාගමට අයත් නැව් දෙකක් අද හම්බන්තොට වරායට පැමිණියා. පාරිභෝගික සේවා අධිකාරිය සහ ප්‍රමිති කාර්යංශය යටතේ මෙම ගෑස්වල ප්‍රමිතිය පරීක්ෂාවට ලක් කර තිබෙනවා. සංවිතිය පිළිබඳ වාර්තාව මේ වන විට ලාෆ් ගෑස් සමාගමට ලැබී තිබෙන බව අප කළ විමසීමකට පිළිතුරු දෙමින් ලාෆ් ගෑස් සමාගමේ සභාපති WKH වැගපිටිය මහතා ප්‍රකාශ කළා. ඒ අනුව පැමිණ ඇති ගෑස් නැව්වල
ගෑස් ගොඩ බාන බවත් අද රාත්‍රියේ සිට ප්‍රමිතියෙන් යුතු ලාෆ් ගෑස් වෙළඳපළට නිකුත් කිරීමට පියවර ගන්නා බවයි ඔහු වැඩිදුරටත් ප්‍රකාශ කළේ. ලාෆ් ගෑස් සමාගමට නැව් වලින් හම්බන්තොට වරායට අලුත් ගෑස් ස්ටෝක පැමිණියා. අපේ ආයතනයේ හැමදාම මේ සංයුතිය නිසි පරිදි තියෙන ගෑස් තමයි ආනයනය කරේ. මේ ගෑස් වලට අපි ප්‍රමිති කාර්යාංශයෙන් පරීක්ෂාවට ලක් කළා. මේ මොහොතේ අපිට ලැබිලා තියෙනවා ඒකට අනුමැතිය. ඒ පිරිවිතරයන් සම්පූර්ණයෙන්ම සංයුතිය සහ ඒ මර්කප්ටන් තියෙනවා කියලා. ඒ අනුව අද රාත්‍රියේ ඉඳන් අපි වෙළඳපොළට ගෘහස්ත ගෑස් බෙදාහැරීම් කටයුතු ආරම්භ කරනවා. මම හිතනවා අද ඉඳන් ටිකටම වෙළඳපොළේ ලාෆ් ගෑස් පාරිභෝගිකයන්ට ලබා ගන්න පුළුවන් වෙයි. අදත් දිවයිනේ ප්‍රදේශ කිහිපයකින් ගෑස් ආශ්‍රිත පිපිරීම් වාර්තා වුණා. ඉතින් මේ මිනිස්සු අයිසක මිනිස්සු කවුද මේ මිනිස්සුන්ට වග කියන්නේ කෙනෙකුට ගාව එයා තව කෙනෙකුට බෝලේ පාස් කරනවා එයා තව හේවුරු දානවා ওই බෝලේ වටේ ගිහිල්ලා මෙතන බටේ ගිහිල්ලා මේ දුප්පත් මිනිහට නේද ওই බෝලේ කරගිලා ඉන්නේ මම කියන්නේ අර දියවන්නා වින 225 දැන් ලිපක් නෑ රැට උයන් ලිපක් තියෙනවා කවුද ලිප අරන් දෙන්නේ මේ මිනිස්සුන්ට ඉස්සර මේ කාලේ කිව්වේ ගොඩමඩ දෙකම සරුසාරයි පළබරයි කියලා ඒත් දැන් ඇහෙන්නේ පොහොර ගැටලුව නිසා ගොවින්ගේ දුක් අඳෝනා විතරයි මේ පොහොර ගැටලුව පිළිබඳ සත්‍ය කතාව පොහොර අර්බුදය නිසා මහවිලච්චයේ වට්ටක්කා ගොවින් පීඩාවට පත් වෙලා නෑති සෑයට දුක් විඳගෙන වන අලින්ගෙන් ගැට කාගෙන මේව ආරක්ෂා කරගෙන ඉන්නේ ඇයි මේ වගේ අසරණ වැඩ අපට කරන්නේ තෙල් ටික නෑ පොහොර ටික නෑ අපි කොච්චර කෑ ගහ ගහ කිව්වත් වැඩක් නෑ අර බීරි අලින්ට වීණා ගහනවා දුක් මහන්සිලා අපි හදාගත්තු දේ දැන් අත්හැරලා තියෙන්නේ මේ වැඩක් නෑ මේ බාන්න මේ තියෙන්නේ ඒ හැදේ ගෙඩි මේ ගෙඩි මේව කාට කියන්නද මොනවා කරන්නද අපේ දරු පැටවුන්ට අපි කන්න බොන්න දෙන්නේ කොහොමද පොළොන්නරුව පරාක්‍රම සමුද්‍රයේ ගොවි ව්‍යාපාරයේ අලුත් ඔය ගොවින් රජයෙන් කාබනික පොහොර දෙනවා කියපු වචනය විශ්වාස කළා වගා කරන්න පටන් ගත්තා කොරේ පිටට මරේ කියලා ලැබිච්ච කාබනික පොහොරවල තත්වයයි මේ ඒ කොම්පෝස්ට් වලට හම්බෙන්නේ ඔය ඇමතිවරු මන්ත්‍රීවරු තව අවුරුදු දෙකක් යන්න ඉස්සලා පල්ලම් බහිනවා පල්ලම් බහිනකොට ලෑස්ති වෙලා ඉන්නේ ගොවියා සංවිධාන වෙලා කිසිදු එකකට ඡන්ද දෙන්නේ නැහැ ගම් වලට එනකොට ගහලා පන්නන්න ඕන කහටගස් දිගිලිය ඇතාවැටුණු වැව ප්‍රදේශයේ ගොවීන් වීවගාව මෙන්ම ගොඩබෝග වගාවට අවශ්‍ය පොහොර නැතුව පීඩාවටපත් වෙලා ගොවිතන් කෙරුවට වැඩක් නැහැ ඌලේ තෙල් පොහොර ටික නැහැ ගම් ඉදින් බඩේ ගින්නේ තමයි ඉඳ වෙන්නේ ඌව ගහන්න පුළුවන්ද උස්කර මානුස් කියලා ආවිනා මිනිහේ ඒ මිනිහා එවිනා බච්චාපු මිනිහේ කියලා මිනිහා පස්කාපු මිනිහේ ඒ මොනවා කරන්නද මම අගහලා කොහොම ගොවෙම ගන්නද වෙච්චි දේ නම් ඇත්තමයි කියලා වැඩක් නැහැ. බගාවට රජෙන් ලබා දීපු පොහොර වලින් පළක් නැති වෙච්ච තැන මහියංගනේ කුකුලාපොළ හේන් ගොවියෝ බඩිරිඟු පැලත් අරගෙන මහියංගනේ ගොවි ජන සේවා ආයතනයට පැමිණියා. දැන් මේක අපිට විසඳුමක් ඕනේ. මේක දැන් අපිට විසඳුමක් ඕනේ. නැත්තම් අපි මේකේ කුදියා ගන්නවා. දැන් අපි මොකද කරන්නේ දැන් මේක? මේ තමුත්තේගම විශේෂ ආර්ථික මධ්‍යස්ථානයේ අද පැවති තත්වයයි. අද එළවලු මිලයි තෙල් නැ පොහොර නැ මේ රජය මොකද කරන්නේ වේදිකාවල කිව්ව මාත්‍යා සම්බල් බතු 10 80 ලුණු තිබ්බේ පොගෙඩි 70 වෙන රවස බහින්න මාත්‍යා වේදිකාවක සම්බල් බතු කන්න පුළුවන්ද චප්පද කෘෂිකර්ම අමාත්‍යංශයේ ලේකම් මහාචාර්ය උදිත් ජයසිංහ අයින් කරලා ඒ වෙනුවට අමාත්‍යංශ ලේකම්වරයා ලෙස DM LD බණ්ඩාරනායක මහත්තයා පත් කරලා තිනවා. කෘෂිකර්ම අමාත්‍යංශයේ මේ කාල වකවානුව තුල පත් කරපු 4 වෙනි ලේකම්වරයා. අමාත්‍යංශ ලේකම්වරු අයින් කරා කියලා මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. මහින්දානන්ද අමාත්‍යවරයා තමයි අයින් කරන්න ඕනේ. එතුමා ටාසන් තමයි. හැබැයි වැඩ බැරි ටාසන්. මේක හරියට ඉසරදේට කොට්ට මාරු කරා වගේ වැඩක්. මෙරටින් තවත් ඔමික්‍රෝන ආසාදිතයින් 3 දෙනෙකු හඳුනාගෙන ඇති බව වෛද්‍ය පර්යේෂණ ආයතනයේ වෛරස් රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ජූඩ් ජයමහ මහතා පවසනවා. එම 3 දෙනා අතරින් එක්කයෙකු ටැන්සානියාවේ සිට පැමිණ ඇති අතර අනෙක් 2 දෙනා පැමිණ ඇත්තේ සූඩානයේ සිට බවටයි තොරතුරු වාර්තා වන්නේ. අද අපිට ඔමික්‍රෝන් ප්‍රභේදය ආසාද දුන්න 3 දෙනෙක් වාර්තා වුණා. දැනට වාර්තා වෙලා තියෙන සාධක අනුව ටැන්සානියාවෙන් පැමිණි පුද්ගලයෙකුත් සුඩාන් වලින් පැමිණි පුද්ගලයන් 2 දෙනෙකුත් වාර්තා වෙලා තියෙනවා 3 දෙනෙක් දැනට වාර්තා වෙලා තියෙනවා. ඔවුන් මේ මාස 16 වෙනි දින සහ 20 වෙනි දින තමයි ලංකාවට පැමිණලා තියෙන්නේ. අවුරුදු 33යි අවුරුදු 35යි සහ අවුරුදු 47ක තමයි මෙම 3 දෙනා තියෙන්නේ. ඒ වගේම තමයි අපි තව 16ක් ජාන විශ්ලේෂණය එහෙම නැත්නම් ජීන් සීක්වන්සින් කරා අනිත් 16 දෙනා සියල්ලම ඩෙල්ටා ප්‍රභේදයට තමයි අයිති. ජාන විශ්ලේෂණය තොරතුරු ගත්තට පස්සේ ඒක නැවත පූ විශ්ලේෂණයක් විදිහට එකතු වෙනවා. ඒක දවස්සක් දෙකක් විතර ගිහිල්ලා අපේ ලොකු දත්ත කඩදාසියක් තියෙනවා ලෝකේ
ලොකු දත්ත කපටත් සමග සංසන්දනය කරනවා මේක හරියටම ඒ කරනවා කියලා. ඊට පස්සේ නැවත වාරාවක් එකපාරක් එක රිසල්ට් එකක් කියලා තව පාරක් තව රිසල්ට් එකක් කියන්න බෑනේ. ඒකෙන්ද ඒක නැවත තහවුරු කර ගැනීමක් සිද්ධ කරනවා. ඉතින් මේ ඔමික්‍රෝන් තුන්දෙනා අද තමයි ඒක හඳුනාගෙන ඒක අපි තහවුරු කරේ. යලිත් දෛනික කොවිඩ් ආසාදිතින්ගේ සංඛ්‍යාව 700 සීමාව ඉක්මවා වාර්තා වනවා. ඊයේ දින වාර්තා වූ කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාව 713ක්. කොවිඩ් ආසාදිතව සිදු වූ තවත් මරණ 10ක් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා අද පසුරුවේ තහවුරු කළා. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව සටහන් වන්නේ 14811ක් ලෙසයි. අපි 12-15 අතර ළමුන් එන්නත්කරණයට අනුමැතිය ලබා ගත්තා සෞඛ්‍ය අමාත්‍යාංශයෙන්. ඒ පිළිබඳ දැනට වැඩ කටයුතු සම්පාදනය වෙමින් පවතිනවා. ඒකින් දා නොබෝ දිනකින් අවුරුදු 12-15 අතර ළමුන් එන්නත්කරණයට ඒ වැඩපිළිවෙල පටන් ගැනීමට පුළුවන් වේවි. මම අවුරුදු 12-15 අතර ළමුන්ට අපි බලාපොරොත්තු වෙන්නේ දැනට එක එන්නතක් ලබා දෙන්න. ඊට පසු එන දත්ත 90 අපි බලාපොරොත්තු වෙනවා තවදුරටත් උන්ට දෙවෙනි එන්නතක් ලබා දීම පිළිබඳ ඉදිරියේදී සාකච්ඡා කරන්න. විපක්ෂයේ හුස්මක් වැඩසටහනට චීන රජයේ දැඩි ප්‍රසාදයේ පළවේ තිබෙනවා. රෝහල් ආශ්‍රිත උපකරණ ලබා දී සිදු කරන සමාජ මෙහෙවර වෙනුවෙන් එම ඇගයීම සිදු වුණා. කොරෝනා වසංගතයෙන් පීඩාවටපත් මෙරට රෝහල්වල සෞඛ්‍ය නගා සිටුවීම අරමුණු කරගනිමින් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ සංකල්පයක් මත සමගි ජනබලවේගයේ හුස්මක් වැඩසටහන ක්‍රියාත්මක වනවා. එම වැඩසටහනට අද චීන රජය රාජ්‍යතාන්ත්‍රික මට්ටමින් සුවිශේෂී පරිත්‍යාගයක් සිදු කරනු ලැබුවා. ඒ අනුව වකුගඩු ආශ්‍රිත රෝග පිළිබඳ පරීක්ෂණ සඳහා අත්‍යවශ්‍යව පවතින කිඩ්නි ඩයලසිස් මැෂින් සඳහා රුපියල් ලක්ෂ 196ක මූල්‍ය ආධාරයක් ලබා දීමට චීන රජය කටයුතු කර තිබෙනවා. අද අපට චීන ජනතාවගෙන් ලැබුණේ ආධාරය ණයක් නොවේ. විපක්ෂයක් හැටියට පෙරටේ ප්‍රජාතන්ත්‍රවාදී ඉතිහාසයේ නව පෙරළියක් සිදු කරන අවස්ථාවක්. විදේශීය රජයක් විපක්ෂයක් ක්‍රියාත්මක කරන සංවර්ධන වැඩසටහනකට දැවැන්ත දායකත්වයක් ලබා දුන්නු අනගි භවණීය අවස්ථාවක්. ඒ වගේම මේ ආධාරය තුළින් රටේ කිසිම කෙනෙක්ගේ කරපිට හිස මත ණය බර පැටවෙන්නේ නැහැ. මේ වැඩසටහනේ වැදගත්ම අංගය එයයි. විපක්ෂයේ ඉඳගෙන අපිට පුළුවන්කම ලැබිලා තිබෙනවා ජාත්‍යන්තරයේ හිත දිනා අපේ රටේ පවතින අඩුපාඩුකම් අඩුලුහුකම් වලට ආධාර තුලින් විසඳුම් ලබා දෙනවා. පෞතින වසංගත තත්වයේ හමුවේ කල් දැමුණු රයිගම් සම්මාන උළෙල ඉදිරියේදී පැවැත්වීමට මේ වන විට සැලසුම් කර තිබෙනවා. 2020 සහ 2021 වර්ෂවලට අදාළව සම්මාන උළෙල පැවැත්වීමට නියමිතයි. ඒ ලබන වසරේ ජූලි මාස 26 වනදායි. සාමාන්‍යයෙන් මාර්තු මාසයේ සම්මන් උළෙල පවත්වන නියමිතයි. හැබැයි අපිට මේ වසරේ ඒක කරගන්න බැරි වුණා. ජූලි මාසයට කල් ගියා. ජූලි මාසේ කරගන්න බැරි වුණා. ඒක හින්දා දැන් මේ වසර අවසානයි. මේ වසරේ තාමත් අපිට හරි සෞඛ්‍ය වාතාවරණයක් ඇවිල්ලා නැහැ. ඒක හින්දා අපි තීරණය කළා වසර දෙකක් එකට එකතු කරලා ජූලි මාසේ 26 වෙනිදා උත්සව අන්දමින් පවත්වන්න. මේකත් වර්තාවක් වෙයි. වසර දෙකක් එකට එකතු කරලා 2020 සහ 2021 විකාශය වෙලා අවසාන වෙච්ච ටෙලි නාට්‍ය වගේම මාධ්‍ය වැඩසටහන් ආදී විවිධ වූ ක්ෂේත්‍රයන් වල වැඩසටහන් වෙනුවෙන් සම්මාන දෙන්න අපි උළෙල පවත්වන්න තීරණය කළා. ඒකත් වර්තාවක්. මට තව එක දෙයක් මතක් කරන්න වෙනවා. අපි මේ SMS මසවීම සුම ගැන ලොකු ප්‍රශ්න තිබුණා. මම හිතන ගිය පාරත් මම මේක ප්‍රකාශයට පත් කළා. ඒ ප්‍රශ්න හින්දා අපි කල්පනා කරා ජනගත වෙච්චි රූපවාහිනී නාට්‍ය, ඒ රූපවාහිනී වැඩසටහන සහ ප්‍රවෘත්ති විකාශය පිළිබඳ පරිශ්‍රණයක් කරන්න අපි මෙමවර අලුතෙන් ඉදිරිපත් කරනවා. ජනගත වෙච්චි රූපවාහිනී වැඩසටහන එක ලංකාවේ ප්‍රථම වතාවට ඒකත් අපි මෙවර ඉදිරිපත් කරනවා. දැන් රටවට අපවත් කිහිපයක් කෙටියෙන්. අදාළියම දක්ෂිණාදිවේගී මාර්ගයේ තිහකොට පොලිස් බල ප්‍රදේශයේදී ඉන්ධන බවුසරයක් සහ ට්‍රක් රථයක් ගැටීමෙන් අනතුරක් සිදුව තිබෙනවා. එම අනතුරින් පුද්ගලින් දෙදෙනෙකු ජීවිතක්ෂයට පත්ව ඇති බවයි වාර්තා වන්නේ. සිවිල් ගුවන් සමාගමකට අයත් සැහැල්ලු ගුවන් යානයක් හදිසියේ උතුරු පයාගල වෙරළ තීරයට ගොඩබස්වා තිබෙනවා. යානයේ ඇති වූ හදිසි කාර්මික දෝෂයක් හේතුවෙන් එම යානය ගොඩබස්වා ඇති බවයි මූලික විමර්ශනවලදී හෙළි වී ඇත්තේ. ශ්‍රී ලංකාවට ජාත්‍යන්තර වශයෙන් අභියෝග එල්ල වූ සෑම අවස්ථාවකම මිත්‍රත්වයේ හස්තය දිගු කළ ඉරානයට මෙරට ජනතාවගේ කෘතවේදීත්වය පළ කර තිබෙනවා. නව ආයෝජන අවස්ථා සඳහා ඉරාන යෝජනා ක්‍රියාත්මක කිරීමට කඩිනම් පියවර ගන්නා බවයි කර්මාන්ත අමාත්‍ය විමල් වීරවංශ මහතා පවසන්නේ. ජනමාධ්‍ය අමාත්‍යංශ ලේකම්වරයා ලෙස අනුෂ පැල්පිටිය මහතාවත් කෘෂිකර්ම අමාත්‍යංශ ලේකම් ලෙස DMLD බණ්ඩාරනායක මහතා පත්කර ඇති බව ජනාධිපති මාධ්‍යංශය පවසනවා.
මහජන ආරක්ෂක අමාත්‍ය සරත් වීරසේකර මහතාගේ සංකල්පයකට අනුව සෑම මාසකම පොලිස් දිනයක් පැවැත්වීමට තීරණය කර තිබෙනවා. දියතලාව ගාඩන් සිටි ප්‍රදේශයේ මියගිය යුද හමුදා නිලධාරියෙකුගේ නිවසේ තිබියදී පුපුරන ද්‍රව්‍ය රසක් සොයාගෙන තිබෙනවා. ඒ බුද්ධ්‍යංශ නිලධාරීන්ට ලද තොරතුරකට අනුවයි. දඹුල්ල අතුරුපරයය ශ්‍රී බෝධිරුක්කාරාම විහාරස්ථානයේ බුදුමැදුරේ තබා තිබූ පින් කැටයක් අදාළියම පැහැරගෙන ගොස් තිබෙනවා. පින් කැටය පැහැරගන්නා ආකාරය ආරක්ෂිත කැමරාවක මෙලෙස සටහන් වුණා. එම පුවතත් සමගින් අප ඔබෙන් සමු ගන්නවා රාත්‍රී ප්‍රවෘත්තිය තුලින්. අප යලිත් හමුවන්නේ හෙට උදෑසන 6ට. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.